බැද්දේගම නවකතාව දෙස නව දෘෂ්ටියකින් සොයා බලන විට මේ වනයෙන් වට වුණු බැද්දේගම ගම්මානයේ තුල ජීවත් වෙන මිනිසුන් කොයිතරම් දුරට තමන්ගේ දැනුවත්කම තමන්ගේ උගත්කම ප්‍රයෝජනයට ගන්නවාද කියන සැකය අප තුළ තියෙනවා. ඇත්ත වශයෙන්ම වුන් නුගතුන් ඔවුන්ට අධ්‍යාපනය ලැබීමේ මම්පෙත් පියවර වී නැහැ. වනාන්තරය තුල කොටු වුණු ස්වභාවයක් තමයි ඔවුන් තුලින් අපට දෘශ්‍යමාන වෙන්නේ. චරිත එකක් දෙකක් ඇරෙන්නේ. බොහෝ දෙනා නාගරික ජීවිතය පිළිබඳ කිසිදු අත්දැකීමෙන් තොර අය. එනිසා නූගත්කමින් වැට කන ජනතාවක් හැටියටත් මේ බැද්දේගම ගම්වාසීන් අපට අඳුර ගන්න පුළුවන්. ඒ.පී. ගුණරත්න කියන පරිවර්තකයා ලෙනාඩ් උල්ෆ්ගේ ඉංග්‍රීසි වචන සිංහලයට පරිවර්තනය කරලා තියෙන ආකාරය හරි අපූර්වයි. නෝගත්කම මිත්‍යා විශ්වාස අපලගෙන දෙන අසුබ නිමිති ඇත්තේ යයිද? අවතාර අඩිකෝඩ වලින් පිරුණේ යයිද? ප්‍රසිද්ධව ගිය මේ ගෙයි වාසයට ඒමට තරම් සැහැසි වූ කිසිවෙක් ගමේ නොවුද? එතකොට ගම්මු විශ්වාස කරනවා ආරච්චිගේ ගෙදර පදිංචියට එන්න බියක්. ඒ බියට හේතුව තමයි හොල්මන් අවතාර අඩිකෝඩ වලින් පිරුණේ ප්‍රදේශයක තමයි මේ ගෙය පිහිටලා තියෙන්නේ. නිවසේ කිසිවෙක් නැහැ. නිවස හිස් ස්ථානයක්. නිවස වනාන්තරයට යට වෙමින් තිබේ. ඒ නිවස හිස් අවකාශයක් තුල පාළු අවකාශයක් තුල කිසිවෙක් නොමැති නිවසේ හොල්මන් අඩිකෝඩ වලට අවතාර වලට විශාල ඉඩක් තියෙනවා. ඒ තමයි ගැමි විශ්වාසය. මේ නූගතුන්ගේ විශ්වාසය. මේ අභියෝගය ජය ගන්න පුළුවන් කිසිවෙක් ගමේ ඉතිරි වෙලා නැහැ. මක් නිසාද කියනවා නම් නූගත්කමින් බැට කන සමාජය. ඒ අපූර්ව ආකාරයට ඒ.පී. ගුණරත්න පරිවර්තනය කළා. තවදුරටත් අපි ඉදිරියේ ගියොත් අපි දන්නවා මේ නූගත්කම හොඳට විද්‍යාමාන වෙන තැන තමයි මේ ගම්මුන්ට කාලය පිළිබඳ වැටහීමක් නැතිකම. උන් කාලය දන්නේ නැහැ. උන් ඔහේ ජීවත් වෙනවා. ජීවත් වෙනවාට ජීවත් විය යුතු නිසා ජීවත් වෙනවා. ඒ අනුන්ට කාලය පිළිබඳ අවකාශය මැන ගැනීමටවත් අත්දැකීම් සම්භාරයක් නැහැ. ඒ සඳහා ඉඩක් නැහැ. ඒ හොඳටම වැටහෙන තැනක් අපට නවකතාවේ. අපි දන්නවා බබුන් හිරගෙදරට නියම වෙන්නේ මාස 6කට. ඔහු ආපසු එන්න කාලයක් ගත වෙනවා. පුංචි මැනිකා මේ පිළිබඳව ගම්මු එක කතිකාවතකදී. ගම්මුගේ තර්ක විතර්ක වලින් අපිට පේන දේ තමයි සමහරෙක් කියනවා මාස 6 පහුවෙලා සමහරෙක් ප්‍රකාශ කරනවා මාස 6 ඉක්ම ගියේ. ඒතර මේ විදිහට අපිට පේන දේ තමයි ගම්මුන්ට කාලය පිළිබඳ විශ්වාසය නැතිකම. ඒ කාලය පිළිබඳ විශ්වාසය නැතිකමෙන් අපිට පේන තව දේවල් ගොඩක් තියෙනවා. ඒ කියන්නේ උන්ට අනාගතයක්, උන්ට සැලැස්මක්, අපේක්ෂාවක්, අරමුණක් කිසි දෙයක් මේ ගම්මු තුල විද්‍යාමාන වෙන්නේ නැහැ. ඔවුන්ගේ ප්‍රකාශන වලින් ඒ බව පැහැදිලි. ඒ.පී. ගුණරත්න මේ විදිහට පරිවර්තනය කළා.
එකිනෙකා සමග කලහ කරමින් කෑකෝ ගසමින් මාස ගණන හරියට තීරණය කර ගැනීමට සියල්ලෝම උත්සාහ දරා ඇත. හැබැයි උත්සාහය අතහැරලා නැහැ. මේ මාස ගාන මැන ගන්න, රණ්ඩු කර ගන්න, කෑකෝ ගහ ගන්න. නමුත් නිශ්චිත නිගමනයකට එන්න බෑ. මොනතරම් කනගාටුදායක වාතාවරණයක්. බැද්දේගම මිනිසුන්ගේ ජන ජීවිතයේ කැඩපත නොතනයි තියෙන්නේ. නෝගත්කම ඉහවහා ගිය නෝගත්කමෙන් බැටකන සමාජයක් කටයුතු කරන ආකාරය කදිමට නවකතාව තුල දිගහැරෙනවා. නෝගත්කම එක්ක එන ඊළඟ උවදුර තමයි දුප්පත්කම. නැත්නම් දිලුඳුකම. නැත්නම් දරිද්‍රතාවය. දරිද්‍රතාවයේ නෝගත්කමේ කොටසක්. ඔවුන් ගොවිතැන් කරන්න නිසියාකාරව දන්නේ නැහැ. අලුත් බීජ වර්ග ප්‍රෝහණය කරන්න දන්නේ නැහැ. අලුත් වගාකම පිළිබඳ උනන්දුවක් නැහැ. ඔවුන්ට එය ලබා ගැනීමට sannivedana වෙන මාධ්‍යයක් නැහැ. ඔවුන් සූරා කන්නේන වෙලෙන්දු කීප දෙනෙක් විතරයි ගමේ ඉන්නේ පිටස්තරේ. මේ පිළිබඳ වැටහීමක් ඔවුන්ට නැහැ. ඒ නෝගත්කම නිසාම මතුවන දිලිඳුකම. මේ අපූර්ව ආකාරයට ඒ.පී. ගුණරත්න සිංහල වචන බවට පරිවර්තනය කළා. කොහොමද ඔහු ඒක ප්‍රකාශ කරන්නේ? වේලක්කර වේලක්කෑ මාස 6ක් ගත කිරීමට, වේලක්කර වේලක්කා මාස 6ක් ගත කිරීමට සෑහෙන තරම් ධාන්‍යවත් ගෙයි ඉතිරිව නොතිබුණේ. කාගේ ගෙදරද මේ ධාන්‍ය ඉතිරි වෙලා නොතිබුණේ? පුංචි මණිකගේ. පුංචි මණිකගේ ගෙදර විතරක් නෙමෙයි. බොහෝ ගෙවල් වල ස්වභාවය ඒකයි. වේලක් හර වේලක්කා මාස 6ක් ගත කිරීමට සෑහෙන තරම් ධාන්‍යවත් ගෙයි නොතිබුණේ. අටුවහිස් අටුකොට හිස් වෙලා. ඒකට වෙනත් බාහිර බලපෑමුත් තියෙනවා. නමුත් අපි දන්නවා මාස 6ක් අවුරුද්දෙන් භාගයක් කන්න දෙකක් තියෙන. ජල මහ කියලා. එක කන්නයක් මග ඇරුණොත් මිනිස්සු සාගතයට ලක් වෙනවා. මේකයි ස්වභාවය. මේක තමයි බැද්දේගම එදා තිබුණු තත්ත්වය. මේ පුංචි මණිකගේ ගෙදර ස්වභාවය විස්තර කරද්දී අපිට මුළු ගමන්ටම ඒ ආරෝපණය කිරීමේ හැකියාවක් තියෙනවා. මේ දුප්පත්කමේ ස්වභාවය. ඒකට හේතුව හැටියට අපි නම් දකිනවා බබුන් හිරගෙට නියමයි. ඔහු දක්ෂ ගොවියෙක්, ජව සම්පන්න ගොවියෙක්. ඔහු බොහොම උත්සාහයෙන් හේන් කොටන ගොවියෙක්. තමන්ගේ කුටුම්බය ආරක්ෂා කරන ශක්තිමත් ලෙස අභියෝග වලට මුහුණ දෙන ගොවියෙක්. නමුත් ඔහු අද නිවසේ නැහැ. ඔහු හිරගෙට නියම වෙලා. ඒ නිසා දිලිඳු කමෙනුත් පුංචි මණික බැට කනවා කියනවා. එතකොට මේ පුංචි මණික කියන්නේ එක චරිතයක් නෙමෙයි. නමුත් මේ චරිතය තුළිනුත් අපේ බැද්දේගම ජන ජීවිතයේ ස්වභාවය මැන ගන්න පුළුවන්. මේ පුංචි මණික කියන ගැහැණිය ජීවන අරගලයට නොසලී මුහුණ දෙන ආකාරය රෙනාඩ් ඩුල් නවකතාවේ අපූර්ව ආකාරයට නිර්මාණය කළා. කොහොමද මේ වචන බවට නවකතාව පෙරලන්නේ? ඒ අවස්ථාව කෑ හැකි කොළ වර්ග අල වර්ග පළතුරු සෙවීමට වනයට ගියාය. අනුන්ගේ හේන් වල පවා ඈ වැඩ කළාය. ওই විදිහට තමයි පරිවර්තනය. අපට ඉතිහාසයේ ප්‍රාග් ඓතිහාසිකයෝගේ මතක් වෙනවා. ඒ කාලේ අපේ මිනිස්සු ක්‍රියා කළේ ওই ආකාරයටමයි ආහාර සොයාගන්නේ. පුංචි මණික ආහාර සොයාගන්නෙත් ඒ විදිහටයි. ගෙදර අටුව හිස් වෙලා ස්වාමියා ඉරගෙට නියම වෙලා දඩුවම් ලබනවා. නමුත් ජීවත් විය යුතුයි. ජීවත් වීම සඳහා කටයුතු කළ යුතුයි. ඒ අභියෝගයේ ජයගත යුතුයි. ඒවා වචන බවට පෙරලන්නේ නවකතාකරුවා ඒ ආකාරය.
කෑ හැකි කොළ වර්ග අල වර්ග හා පළතුරු සෙවීමට ඇය වනයේට ගියා. අනුන්ගේ හේන් වල පවා ඇය වැඩ කළා. වනාන්තරයට ගිහිල්ලා කොළ වර්ග අල වර්ග පළතුරු හොයාගෙන ඒම විතරක් ප්‍රමාණවත්. එවනම් තව දුරටත් ඇයට වෙහෙස වෙන්න වුණා. අනුන්ගේ හේන් වල වැඩ කළා. පිරිමියෙක් වගේ වැඩ කළා. ඒ අනුව අපිට පේනවා පුංචි මණිකා කියන්නේ නොසැලී ජීවන අරගලයට මුහුණ දෙන කාන්තාව. නවකතාව තුලින් ඇගේ චරිතය ඒ ආකාරයට නිර්මාණය. ඒ කොයිතරම් ශක්තිමත් ගැහණියක්ද කියන එක තමන්ගේ ස්වාමියා හොයාගෙන බබුන් සොයාගෙන හිරගෙදරට යන්නත් ඇය තීරණය කළා. නවකතාකරුවා මෙහෙම ලියනවා. නොදන්නා රටකට තනිව යාම ගැන සිතන විට පවා ඈ තුල බියක් උපන් නමුත් තංගල්ලට ගොසින් එන්ටම අදිෂ්ඨාන කරගත්තාය. නවකතාකරුවා මේ වචන ඒ.පී. ගුණරත්නයන් පරිවර්තනය කරන්නේ මේ කාන්තාවක්. වනයෙන් වටුණු ගමක ජීවත් වෙන කාන්තාවක්. තරුණ අවදියේ ඉන්නේ මේ තරුණ ගැහණිය නොදන්න රටකට තනිව යන්න හිතනකොට බිය ඉපදීම ඇය තුළ බියක් උත්පාදනය වීම ස්වභාවිකයි. නමුත් එහෙම කියලා හරියන්නේ නැහැ. ස්වාමියා තමයි ඇවිත් නැහැ. මාස ගණන ඉක්ම ගොස් ගිහිල්ලා. එනිසා ඒ අභියෝගය ඇය ජය ගන්න තීරණය කරන්නේ ඈත හම්බන්තොට පැත්තේ තියෙන තංගල්ලට ගිහිල්ලා. තනියම යන්න. දැඩි අධිෂ්ඨානයි අරමුණකින් කටයුතු කරන්න ඇය තීරණය. කොයිතරම් ලොකු පෙරලියක්ද? කොයිතරම් දුරට අභියෝග ජය ගන්න ඇය තුල තිබෙන ශක්තිය ජවය එකෙන් අපිට පේනවා. පුංචි මණිකාගේ චරිතය ලද බොළඳ සුකුමාල චරිතයක් නෙවෙයි. ඕනෑම අභියෝගයක් ඉදිරියේ අධිෂ්ඨානශීලීව ඉදිරියට ගලා යන චරිතයක් බවට ලෙනාඩ් ඩොල්ෆ් පත් කරනවා. එවැනි චරිතයක් වනයෙන් වටුණු ගම්මානයක ජීවත් වෙන තරුණ කාන්තාවක් තුලින් දෘශ්‍යමාන වෙනවා නවකතාව කියවන පාඨකයාට රසිකයා. දැන් එහෙම ගිය පුංචි මණිකට මොකද අවසානයේ සිද්ධ වෙන්නේ? ඒ තංගල් හිරගෙදරට යනවා. හිරගෙදරදී ඇයට අසන්නට දකින්නට ලැබෙන බොහෝ දේ ඉදිරියේ ඇය අභීත කාන්තාවක් හැටියට ක්‍රියා කරනවා. මේ පන්නරේ ජවය ඇයට කොහෙන් ලැබුණාද? ඇයගේ පියා වුණු දඩයක්කාරයෙක්ගෙන් ලැබුණාද? බොහෝ විට එසේ විය හැකියි. එහෙම නැත්නම් ඇය ජීවත් වුණු ගමේ ලැබපු තාඩන පීඩන නිසා ලැබුණු දෙයක් විය හැකියි. ඇයගේ සහෝදරියත් ගම්මුන් විසින් මරා දැමුවා. ඔබට මතකයි? චිත්‍රපටය තුල දකින දර්ශන තුලින් අපිට පෙනුනේ නැතත් කියන කරන දේවල් තුල අපිට සනාත වෙනවා. නවකතාව දිගටම කියවුවොත් මුල සිට අගට කියවුවොත් ඒ අභියෝග සියල්ල කාගේ උර මතද වැටෙන්නේ? පියා හිරගත වීම, ස්වාමියා හිරගත වීම, තමන්ගේ නියුන් සහෝදරිය මරා දැමීම. ඒ නිසා තමන් කරලිනා හාමි වගේ තමගේ නැන්දත් සමග ජීවන අරගලය ගැටගසාගෙන ඉදිරියට යාමට සිදුවීම. මේ සියල්ලම එක දිගට අභියෝග රසක් විදියට කවුරුන් ඉදිරියේද ඇද වැටෙන්නේ? පුංචි මණිකාගේ. මේ සියල්ලම ඇය මහ විශාල ජවයක් පන්නරයක් ලබනවා, ශක්තිමත් චරිතයක් බවට පත් වෙනවා. අවසානයේ හිරගෙදරදී හිර පල්ලෙක් ඇයට හමු. ජේලර් වලෙක් හමු. හිර පල්ලා මොකද කියන්නේ? දින ගානකට කලින් නැත්නම් පහුගිය කාලේ මේ කියන බබුන් කියන පුජ්‍යලයා සදාටම වෙන් වුණා.
ඔහු මිය ගිහිල්ලා තියෙනවා. මේ කතාව කියලා ඉරපල්ල බලාපොරොත්තු වුණේ විලාප තියාගෙන අඳෝනා නගන අසරණ ගැහණියගේ ස්වරූපේ. ඒ වචන වලට මෙහෙම පෙරනවා. ඉරපල්ලා තම කතාවෙන් බලාපොරොත්තු වූයේ හිස අත් බදාගෙන කෑගසන ගැහණියගේ විලාප. නමුත් ඒක ඉරපල්ලට දකින්න ලැබුණේ නැහැ. ඇයි එහෙම කෑ ගැහුවේ නැහැ? විලාප තිබුණා. ඒකට හේතුව තමයි මේ මුවැත්තියක් වගේ හිටපු පුංචි මණිකා අහිංසක කාන්තාව අද යකඩ ගැහණියක් වෙලා. අද ශක්තිමත් ගැහණියක් වෙලා. ඒ අනුව බැද්දේගම නවකතාවේ අරටුවක් කැටියට ශක්තිමත් චරිතයක් කැටියට ගොඩනැගෙන්නේ පුංචි මණිකාගේ චරිතය. බැද්දේගම වනාන්තරයේ උපන් මලක් කැටියට අපට හඳුන්වන්න. ඇය අභීත කාන්තාවක්, අභියෝගයට නොසැලෙන, ඉදිරියේ නොසැලෙන කාන්තාවක්, ශක්තිමත් කාන්තාවක්. නවකතාව තුලින් බැද්දේගම කියන ගම්මානය කියා දෙන පණිවිඩ ගොඩක් දුප්පත්කම්, නූගත්කම්, දිලිඳු අභියෝග, ඒ සියල්ල මේ නවකතාවෙන් දෘශ්‍යමානයි. බේකර් කියන විදිහට මානව ජීවිතය විවරණය කරනවා. ලීවර් කියන විදිහට සත්‍ය ලෝකයට අපිව ගෙන යනවා. ලෙනාඩ් වුල්ෆ් කියන මේ සුදු ජාතිකයා බ්‍රිතාන්‍ය ඉඳලා සිංහල පාඨකයාට විතරක් නෙමෙයි, අපි දන්නවා මේක ලියුනේ ඉංග්‍රීසියෙන්, මුළු ලෝකෙට අපූර්ව ආස්වාදයක් ලබා දෙන නිර්මාණාත්මක ගද්‍යමය ආඛ්‍යානයක් අපි ඉදිරියේ තබනවා. මේ බැද්දේගම නවකතාව මානව ජීවිතයේ අපූර්ව ආකාරයට විවරණය කරනවා. මේ බැද්දේම නවකතාව පාඨකයා සත්‍ය ලෝකයට ගෙන යන. ඒ තුලින් අර මාටින් වික්‍රමසිංහ කියන ආකාරයට අපිට අවුරුදු 16කින් අවුරුදු 42ක 43ක පුජ්‍යලෙක්ගේ අත්දැකීම් සම්භාරය ලබා ගන්න හැකියාව මේ නවකතාව කියන අපිට. අපි විභාගයේ සමත් වෙන්න මේ ਵਿਚාරයට අවධානය යොමු කරනවා ASCII ජීවිතයේ නැමැති විභාගයේ ජය ගන්නත්, ජීවිතයේ නැමැති අභියෝගයේ ජය ගන්නත් මේ නවකතාව පාදක කර ගනු ඇත යන අපේක්ෂාවෙන් මම නිහඬ වෙනවා ඔබට ආයුබෝවන්.